පෙරවන් සරණයි සත්පුරුෂ පිංගුතුනි. අද අපි කතා කරන්නේ ඊ타ත්ම වැදගත් දහම් තේමා දෙකක්. උබතෝ භාග විමුක්ත සහ පඤ්ඤා විමුක්ත කියන. ඔබ තේරුම් ගන්නට අවශ්‍යම ඊ타ත්ම වැදගත් ධර්ම තේමා මේවා. යම්කිසි කෙනෙක් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ගමන් කරලා අරහත්වයට පත් වෙනවා නම් ඒ කෙනා අරහත්වයට පත් වෙන්නේ මෙන්න මේ කියපු අවස්ථා දෙකෙන් එකකින්. එක්කෝ උබතෝ භාග විමුක්ත එහෙම නැත්නම් පඤ්ඤා විමුක්ත කියලා. ඉතින් ඒකෙන්ම ඔබට තේරුම් අරගන්නට පුළුවන් මේ කොයිතරම් වැදගත්ද බෞද්ධ පින්වතෙක් හැටියට මේ මාර්ග බ්‍රහ්මචර්යාව පුරන ප්‍රතිපදාවේ ගමන් කරන කෙනෙක් හැටියට ඔබ එය කොයිතරම් උනන්දුවෙන් දැනගන්නට අවශ්‍යද ඉගෙන ගන්නට අවශ්‍යද කියන එක. මොකක්ද පින්වතුනි උබතෝ භාග විමුක්ත කියලා කියන්නේ? ඒක දක්වන්නේ මෙන්න මෙහෙමයි. ඉදේකච්චෝ පුද්ගලෝ අට්ඨ විමුක්ඛේ කායේන පස්සිට්වා විහෙරති. යම්කිසි තැනැත්තෙක් භික්ෂුවක් හෝ යම්කිසි ආර්ය ශ්‍රාවකයෙක් අෂ්ට විමෝක්ෂයන් උපදවාගෙන වාසය කරනවාද? අෂ්ට විමෝක්ෂයන් මොනවාද පින්වතුනි? අෂ්ට විමෝක්ෂ කියලා කියන්නේ අෂ්ට සමාපත්තීන්. ඔබ දන්නවා ප්‍රථම ධ්‍යාන, ද්විතීය ධ්‍යාන, තෘතීය ධ්‍යාන, චතුර්ථ ධ්‍යාන කියලා රූපාවචර ධ්‍යාන හතරක් තියෙනවා. ඊළඟට ආකාසානංචායතනය, විඥානංචායතනය, ආකින්චඤ්ඤායතනය සහ නේව සංඥා නා සංඥායතනය කියලා අරූපාවචර ධ්‍යාන හතරක් තියෙනවා. මේ රූපාවචර හතරයි අරූපාවචර හතරයි කියන මේ දෙක එකතු වුණාම තමයි අෂ්ට සමාපත්තීන් කියලා කියන්නේ. අෂ්ට විමෝක්ෂ කියලා කියන්නේත් මේවටමයි. එතකොට යම්කිසි කෙනෙක් මෙන්න මේ අෂ්ට විමෝක්ෂයන් උපදවාගෙන වාසය කරනවාද? ඒ විතරක් නෙමෙයි. පඤ්ඤාය චස්ස දිස්වා ආසවා පරික්ඛේනා හොಂತಿ. ප්‍රඥාවෙන් දැක ආශ්‍රව ධර්මද ක්ෂය කරලා ඉන්නවද? දැන් කාරණා දෙකක් තියෙනවනේ පින්වතුනි. අෂ්ට සමාපatti උපදවාගෙන වාසය කිරීම සහ ප්‍රඥාවෙන් දැන අවබෝධ කරගෙන ආශ්‍රව ධර්ම ක්ෂය කිරීම. මෙන්න මේ දෙකම යම්කිසි කෙනෙක් සම්පූර්ණ කරලා තියෙනවා නම් අයං උච්චති පුද්ගලෝ උබතෝ භාග විමුක්තෝ, මෙයාට කියනවා උබතෝ භාග විමුක්ත පුද්ගලයාය කියලා. ඒතොර අපි විමුක්ත කියන එක සිංහලෙන් විමුක්ත කියලා කියන්නේ අල්ඛයන්ක් යොදනවා සිංහලෙන් කතා කරනකොට. මොකද අපි සංස්කෘත භාෂාවට එතන හුරුවක් දක්වනවා සිංහල භාෂාව. එතකොට උබතෝ භාග විමුක්ත කිව්වත් මේ දෙකෙන් අදහස් වෙන්නේ මෙන්න මේ සුවිශේෂී අවස්ථාව. එතන මොකක්ද දෙකෙන් අදහස් වෙන්නේ? අෂ්ට විමෝක්ෂයන් උපදවාගෙන ප්‍රඥාවෙන් දැක ආශ්‍රව ධර්ම ක්ෂය කරලා අනාශ්‍රව වූ ඒ විමුක්තිය සාක්ෂාත් කරගෙන ඉන්නවද? අරහත්ත්වයට පත් වෙලා ඉන්නවද? කෙලෙස් දුරු කරලා. මෙන්න මේ සුවිශේෂී උතුමන් වහන්සේට කියනවා උබතෝ භාග විමුක්ත රහතන් වහන්සේ කියලා. ඊළඟට දෙවෙනි කාරණාව මොකද්ද? දෙවෙනි කාරණාව පඤ්ඤා විමුක්ත. පඤ්ඤා විමුක්ත කියන එක දක්වන්නේ මෙහෙමයි. කතමෝච පුද්ගලෝ පඤ්ඤා විමුක්තෝ. කවුද මේ පඤ්ඤා විමුක්ත කියලා කියන්නේ? ඉදේකච්චෝ පුද්ගලෝ නහේවකෝ අට්ඨ විමුක්ඛේ කායේන පස්සිට්වා විහෙරති. යම්කිසි කෙනෙක් ඉන්නවා එයා අෂ්ට විමෝක්ෂයන් උපදවාගෙන නැහැ. ඒ කියන්නේ අෂ්ට සමාපත්තීන් උපදවාගෙන නැහැ. පඤ්ඤාය චස්ස දිස්වා ආසවා පරික්ඛීනා හොಂತಿ. හැබැයි ප්‍රඥාවෙන් දැක ආශ්‍රව ධර්ම ටික ක්ෂය කරලා තියෙනවා. චතුරාශ්‍රවයන්ම ක්ෂය කරලා තියෙනවා. කාමාසව, භවාසව, දිඨාසව, අවිජ්ජාසව කියන මේ ආශ්‍රව හතරම දුරු කරලා තියෙනවා. ඒ කියන්නේ අරහත් ඵලයටපත් වුණා කියන එකනේ පිටුතුනේ. රහත් වෙලා තියෙනවා. හැබැයි අෂ්ට විමෝක්ෂයන් උපදවාගෙන නැහැ. අයං උච්චති පුද්ගලෝ පඤ්ඤා විමුක්තෝ. මෙන්න මේ පුද්ගලයාට කියනවා පඤ්ඤා විමුක්ත කියලා. දැන් ඔබ සැකවින් දන්නවා එතකොට උබතෝ භාග විමුක්ත සහ පඤ්ඤා විමුක්ත කියන්නේ මොකක්ද? උබතෝ භාග විමුක්ත ආර්යයන් වහන්සේ අෂ්ට විමෝක්ෂයන්ද සහිතව ආශ්‍රව ධර්ම ක්ෂය කරලා තියෙනවා. අෂ්ට විමෝක්ෂයන් උපදවාගෙන ආශ්‍රව ක්ෂය කරලා තියෙනවා. පඤ්ඤා විමුක්ත රහතන් වහන්සේ අෂ්ට විමෝක්ෂයන් උපදවාගෙන නැහැ. නමුත් ආශ්‍රව ධර්ම ක්ෂය කරලා අරහත් ඵලයටපත් වෙලා තියෙනවා. දැන් මේ දන්න දැනුම තුල අපිට තවත් තියෙනවා පින්වතුනි සුවිශේෂී කරුණු කාරණා සමුදායක් සොයා ගන්නට. මතක තියාගන්න පින්වතුනි දෙයක් දැනගන්නවා කියලා කියන්නේ උඩින් පල්ලෙන් යන්තමින් අරගෙන අපි මේක දන්නවා කියන තැනකින් ඉඳීම නෙමෙයි.
ඒකේ ආන්තරික ප්‍රභේද ඇතුළත මොනවද තියෙන තවත් කාරණාවන් කියලා සොයා යන එක පරිේශනාත්මකව සොයලා විසඳ ගන්න එක හරි වැදගත්. අන්නේ දැනුම තමයි අපිට බොහෝම ප්‍රයෝජනවත් වෙන්නේ. සුවිශද දැනුම කියන එක හරි වැදගත් දෙයක් වෙනතුනි. එතකොට අපි මේ ගැන ටිකක් තව විස්තර බැලුවොත් එහෙම දැන් උබතෝ භාග විමුක්ත අපි ඉස්සෙල්ලම කතා කරානේ අෂ්ට විමෝක්ෂයන් උපදවාගෙන ආශ්‍රව ක්ෂය කරපු රහතන් වහන්සේ ගැන. ඒතර උන්වහන්සේ ගැන මෙන්න මෙහෙම දක්වනවා අරූප සමාපත්තිය රූපකායතෝ විමුක්තෝ මග්ගේන නාමකායතෝ විමුක්තෝති. මේකෙන් පෙන්වන්නේ ඇයි මේ උබතෝ භාග විමුක්ත කියලා කිව්වේ? ඔබ දන්නවා පින්වතුනි කොටස් දෙකකින් ආකාර දෙකකින් දෙපැත්තකින් නිදහස් වුණා කියන අදහසනේ උබතෝ භාග විමුක්ත කියලා කියන්නේ. එතකොට මොකක්ද මේ කොටස් දෙක? මොන පැතිකඩ දෙකකින්ද නිදහස් උනේ? අන්න ඒකයි මේ පෙන්වන්නේ. කුමන දෙකකින් නිදහස් වුණාද? ඒක දක්වන්නේ අරූප සමාපත්තිය රූපකායතෝ විමුක්තෝ. අර අෂ්ට සමාපත්තීන් උපදවා ගන්නකොට අරූප සමාපatti උපදවා ගැනීමේදී රූපකයෙන් නිදහස් වුණා. අරූප සමාපatti උපදව ගන්නකොට රූපකයෙන් නිදහස් වුණා. ඔන්න එක විමුක්තියක් රූපකයෙන් විමුක්ත වීමක් සිද්ධ වුණා. ඊළඟට මග්ගේන නාමකායතෝ විමුක්තෝති. ආර්ය මාර්ගයේ වඩනකොට නාමකයින්ද නිදහස් වුණා විමුක්ත වුණා. අරූපාවචර සමාපත්තියෙන් උපදවා ගන්නකොට රූපකයින් විමුක්ත වුණා. මාර්ගයේ වඩනකොට නාමකයින්ද විමුක්ත වුණා. මෙන්න මේ නාමකයිනොත් රූපකයිනොත් නැත්නම් රූපකයිනොත් නාමකයිනොත් කියන දෙකෙන්ම නිදහස් වෙච්ච නිසා උබතෝ භාග විමුක්ත කියලා කියනවා. මම හිතනවා දැන් ඔබට ඒක හොඳටම පැහැදිලි වචනාර්ථයත් එක්කම ඇයි මේ උබතෝ භාග විමුක්ත කියන්නේ කියලා. ඒ නිසා ඒක දක්වනවා උබෝහි භාගයේහි විමුක්තත්තා උබතෝ භාග විමුක්තෝ. කොටස් දෙකකින්ම නිදහස් වුණා රූපකයින් සහ නාමකයින් කියන දෙකෙන්ම නිදහස් වෙච්ච නිසා උබතෝ භාග විමුක්තයි කියලා කියනවා. දැන් මෙතනදී පින්වතුනි ඔබ තේරුම් ගත යුතු වැදගත්ම කාරණාවක් තියෙනවා නැත්නම් පටල ගන්නට පුළුවන්. හිතන්න මේ ශාසනයෙන් බැහැර කෙනෙක් අෂ්ට සමාපත්තීන් උපදව ගන්නවා. එයා චතුර්ථ ධානය උපදව ගන්නවා රූපාවචර මට්ටමින් ඉහළටම ගිහින් ඊට පස්සේ ආකාසානං ඡායතනෙ විඥානං ඡායතනෙ ආදි වශයෙන් අරූප සමාපත්තියෙන් උපදව ගන්නවා. දැන් එයත් රූපය ඉක්මවලා ගියානේ. රූපාවචර ධානය ඉක්මවා අරූපාවචර සමාපatti උපදව ගන්නවා කියන්නේ පිටුතර රූපය ඉක්මවා ගියා කියන එකයි. ඒකෙන් අදහස් වෙනවද ඔහු සම්පූර්ණයෙන්ම රූපය පිළිබඳව තියෙන සංයෝජනයන්ගෙන් නිදහස් වුණා කියලා. රූපය පිළිබඳව තියෙන අනුසහගත බැඳීම් වලින් නිදහස් වුණා, අනුශයෙන් නිදහස් වුණා කියලා හිතනවා. මතක තියාගන්න පින්වතුනි, මේ ශාසනයෙන් බැහැර කෙනෙක් රූපාවචර සමාපatti නික්මවා අරූපාවචර සමාපatti උපදව ගන්නවද? එයා රූපයෙන් නිදහස් වුණාට රූපය පිළිබඳව තියෙන අනුශය ධර්මයන්ගෙන් නිදහස් වුණේ නැහැ. දැන් අපි ගත්තොත් උද්දක රාමපුත්ත බෝසතාණන් වහන්සේ සත්‍ය සොයාගෙන යන ගමනේදී හම්බ වුණේ. නේව සංඥා නා සංඥායතනෙ උපදවාගෙන හිටියා. එතකොට අරූපාවචර සමාපත්තීන්හි ඉහළටම ගිහිල්ලායි හිටියේ. මරණින් මත්තේ උපන්නා නේව සංඥා නා සංඥායතනෙ. එතන ආයු ප්‍රමාණය දක්වන්නේ කල්ප 84000ක් කියලා. අවුරුදු නෙමෙයි කල්ප 84000ක්. දැන් අපිට නම් හිතෙන්නට පුළුවන් කොහොමද එච්චර කාලයක් ඉන්නේ කියලා. පින්වතුනි මේ ඕලාරික අපේ වගේ කයක් දරාගෙන ඉන්නට ගියාම තමයි වැඩි කල් ඉන්නට අමාරු. හැබැයි අරූපාවචරයි කියලා කියන්නේ අපේ වගේ දිරන්න කයක් ඇත්තේ නැහැ. මේ වගේ ලෙඩ වෙන්න කයක් ඇත්තේ නැහැ. ස්පිරිතාලේ උස්සන් යන්න බෙහෙත් පොවන්න කයක් ඇත්තේ නැහැ. රූපකයින් නිදහස් වෙලා අරූපාවචර සමාපත්තීන් උපදවාගෙන තියෙන්නේ. ඒ නිසා එම බඹලෝවල ආයු ප්‍රමාණය තා දීර්ඝයි. රූපාවචර බ්‍රහ්ම ලෝකයේ ගත්තොත් රූපාවචර බ්‍රහ්ම ලෝක ගණනාවක් තියෙනවා. ඒවයිත් ආයුෂ ඉතා දීර්ඝයි. රූපාවචරයේ තරම්ම දීර්ඝ නැහැ. හැබැයි ආයුෂ දීර්ඝයි. එතන රූපය අපේ වගේ ඕලාරික රූපයක් නෙමෙයි.
මේ වගේ කන්න බොන්න දීලා පෝෂණය කරන කබලින්කාර ආහාර දීලා බත් පාන් කවුරුමුන්කට දීලා පෝෂණය කරන රූපයක් නෙමෙයි. අඩුම තරමේ දෙවියන්ට වගේ රූප ඕජාව ලබාගෙනවත් මේ ආහාරවල ඕජාවලවත් ඒ අයට ලබා ගන්න අවශ්‍ය නැහැ. සමාපatti බලයෙන් ජීවත් වෙන්නේ. ඊතා සියුම් රූපයන්. ඒ නිසා රූපාවචර බ්‍රහ්ම ලෝකවල ආයුෂද ඊ타ත්ම දීර්ඝයි. අරූපාවචර බ්‍රහ්ම ලෝකවල ඊටත් වඩා ආයුෂ දීර්ඝයි. ඒ නිසා තමයි නේව සංඥා නා සංඥායතනේ කල්ප 84000ක් තරම් අති දීර්ඝ ආයු ප්‍රමාණයක් ලැබෙන්නේ. නමුත් කාරණාව මොකද්ද පින්වතුනි අපි වඩාත් තේරුම් ගත යුතුයි. රූපය පිළිබඳව තියෙන මේ අනුසහගත බව අනුශයෙන් නිදහස් නොවිච්ච කම හින්දා අච්චර කාලයක් බ්‍රහ්ම ලෝකෙ හිටියත් ඉන්චුත වෙලා නැවතත් මේ තුන් භවෙයිම සැරිසරන්නට සිද්ධ වෙනවා. කාම භව, රූප භව, අරූප භව කියන මේ තුන් භවෙන් නිදහස් උනේ නැහැ. ආයු ප්‍රමාණය වුණාම නැවත උපදින්නට සිද්ධ වෙනවා. ඒ නිසා එතන තියෙන తాවකාලිකව රූපයෙන් නිදහස් වීමක්. නමුත් මේ ශාසනය මේ ආශ්‍රව ක්ෂය කරගනිමින් යන ප්‍රතිපදාව තුල ආශ්‍රව ක්ෂය කරගනිමින් යන ප්‍රතිපදාව තුල යම් කිසි කෙනෙක් රූපයෙන් නිදහස් වෙනවා කියලා කියන්නේ මත්තට රූපයට එන්න තියෙන හේතු ධර්මයන්ද දුරු කරමින් බැහැර කරමින් යන අවස්ථාවක්. මත්තට රූප ධර්මයට එන්න තියෙන හේතුවම දුරු කරගනිමින් යන අවස්ථාවක්. ඒ නිසා මේ අවස්ථා දෙකෙහි වෙනස තේරුම් අරගන්න මේ ශාසනයෙහි ආර්ය මාර්ගයත් එක්ක යන ක්‍රමයක් එක්ක උපදවා ගන්න අරූපාවචර සමාපatti වලත් මේ ශාසනයෙන් බැහැරව හිත තැම්පත් කරලා ලබා ගන්න අරූපාවචර සමාපatti වලත් තියෙන වෙනස ඔබ වටහා ගන්න නැත්නම් ඔය ඔක්කො පටල ගන්නට පුළුවන් ওই කාරණාව. ඊළඟට මේ රූපය පිළිබඳව තියෙන අර අපිට දැන් මනුෂ්‍ය ලෝකේ ජීවත් වෙනකොට තියෙන රූපය ගැන තියෙන මේ කාමසහගත මට්ටමින් නිදහස් වුණා කියන එක නෙමෙයි පින්වතුනි යතන කියන්නේ. අරූපාවචරයේදී. අරූපාවචර සමාපatti උපදව ගන්නවා කියද්දී රූපයෙන් නිදහස් වුණා කියලා කියන්නේ මේ අද අපිට තියෙන මට්ටමේ මේ රූප වලට තියෙන ආශාවෙන් නිදහස් වුණා කියන එක නෙමෙයි. ඇයි අරූපාවචර තැනට යන්න කලින් පිඟුතුනි චතුර්ථ ධානයට යන්න එතෙන්ටත් කලින් ප්‍රථම ධානය උපදව ගන්න මූලිකම අවස්ථාවේ. ඉතින් එතෙන්ට යනකොටත් මේ කාම රාගය පිළිබඳව තියෙන පසුබිම ඉවර කරලානේ යටපත් කරලා හෝ දුරු කරලා ඉවරයිනේ. පංචකාමයේ තියෙන ලොල්කම මේ ලැබියාව මේ බැඳීම මේ සෙනෙහස මේ තෘෂ්ණාව කෑදරකම ප්‍රථම ධානය උපදවා ගන්නකොටම යටපත් කරලා හෝ දුරු කරලා ඉවරයි. ඉතින් චතුර්ථ ධානයත් උපදවගෙන ඊට පස්සේ එතනින් නැගී සිට අරූපාවචර සමාපත්තියෙන් උපදව ගන්නකොට මේ කියන මට්ටමේ තණ්හාව දුරු කරන්න නෙමෙයි තියෙන්නේ. ඕක කලින්ම දුරු කරලා ඉවරයි. අතන තියෙන්නේ පින්වතුනි රූපාවචර කියන මට්ටමින්ම සම්පූර්ණ නිදහස් වීමක්. කාම භූමිය සම්බන්ධයෙන් මේ කාම තෘෂ්ණාව කියන මට්ටමින් නිදහස් වීමක් ගැන කවර කතාවක්ද ඒක කල්ැතුවම ඉවර කරලා තියෙන්නේ. එතකොට කෙසේ හෝ වේවා ඔබ මේකෙන් තේරුම් අරගන්න දැන් මේ ශාසනයේ ආර්ය ශ්‍රාවකෙක් අරූපාවචර සමාපatti උපදව ගන්නකොට එයා රූපකයින් නිදහස් වුණා. හැබැයි නාමකයින් තාම නිදහස් වුණේ නැහැ. එයා ආකාසානං ඡායතනේ මම වශයෙන් හඟිනවා, මගේ වශයෙන් හඟිනවා. එතනටත් මේ විදිහටම ඒ අරූපාවචර මට්ටමින් බැඳීම පවතිනවා. පින්වතුනි මේ භවය අල්ල ගත්තට පස්සේ එකක් නිදහස් වෙනකොට ඒට උඩ මට්ටමින් අහුවෙලා එතනින් නිදහස් වෙන්න හදනකොට එතනින් ඒටත් වඩා උඩහ මට්ටමින් අහුවෙලා එහෙම පැවැත්මක් තියෙන්නේ. මේක සම්පූර්ණයෙන්ම ක්ෂය කරගන්න එක හරි දුෂ්කරයි. මේ ආර්ය මාර්ගයෙන් විතරමයි ඔක කරන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට රූපකයෙන් නිදහස් වුණා අරූපාවචර සමාපatti උපදව ගත්තට හැබැයි නාමකයින් තාම නිදහස් වුණේ නැහැ. ආර්ය මාර්ගයේ වඩනකොට නාමකයින්ද නිදහස් වෙනවා. එතකොට මෙන්න මේ දැන් උබතෝ භාග විමුක්ත කියද්දී රූපකයින් සහ නාමකයින් නිදහස් වෙනවා කියලා මේ විග්‍රහය මෙහෙම ඉදිරිපත් කරද්දී පුරාතනයේ හිටිය පිංගුතුනි ත්‍රිපිටක චූලනාග කියලා මහා දැනුමැති තෙරුන් වහන්සේ නමක් අනුරාධපුර යුගයේ. උන්වහන්සේ මේ උබතෝ භාග විමුක්ත කියන එක මේට වඩා වෙනස් විදිහකින් අදහස් කළා.
දැන් මේ දෙකම අටුවාවේ සඳහන් කරනවා. අට කතාවේ කියනවා උබතෝ භාග විමුක්ත කියලා කියන්නේ රූපකයින්ද නාමකයින්ද දෙකින්ම නිදහස් වීම. ත්‍රිපිටකයේ තියෙන මේ වචනයට අර්ථකථනයනේ සපයන්නේ. හැබැයි ත්‍රිපිටක චූලනාග තෙරුන් වහන්සේ කියනවා වෙනත් අදහසක්. උන්වහන්සේ කියනවා මෙන්න මෙහෙම සමාපත්තියා වික්ඛම්බන විමුක්ඛේන මග්ගේන සමුච්ඡේද විමුක්ඛේන විමුක්තෝති උබතෝ භාගේහි ද්වේවාරේ විමුක්තෝති. ත්‍රිපිටක චූලනාග තෙරුන් වහන්සේ කියනවා සමාපත්තිය නිසා විස්කම්බන වශයෙන් විමෝක්ෂයටපත් වුණා. සමාපත්තිය නිසා විස්කම්බන වශයෙන් විමෝක්ෂයටපත් වුණා. කෙලෙස් යටපත් වීමේ අවස්ථාවක් තියෙනවනේ පින්වතුනි. ওই විස්කම්බනේ කියන වචන ඔබට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක පැහැදිලි කරගන්නකොට අපි දැනගන්නට ඕන මේ කෙලෙස් යටපත් වීමේ අවස්ථාවක් තියෙනවා. එකක් දිනොත් තදංග වශයෙන් කෙලෙස් යටපත් වීමක්. දැන් ඔබ දානයක් වගේ පූජා කරනකොට තියෙන්නේ තදංග වශයෙන් කෙලෙස් යටපත් වීමක්. ඒ මොහොතට විතරයි. ඒකනේ දානේ පූජා කරලා ආපහු ගෙදර යන ගම මොනවා හරි දැක්කට පස්සේ මේක ගන්න නැත්තම් කියලා හිතෙන්නේ. අර තෘෂ්ණාව දුරු කරලා නෙමෙයිනේ. ඒ දන් දෙන වෙලාවේ තණ්හාව යටපත් කළා. හැබැයි දිගටම පැවතුන්නේ. විස්කම්බන වශයෙන් උත් තියෙනවා පින්වතුනි කෙලසුන්ගේ යටපත් කිරීමක්. ඔය සමාධීන් උපදව ගන්නකොට එතන තියෙන කෙලෙස් විස්කම්බන වශයෙන් යටපත් වීමක් සම්පූර්ණයෙන්ම නැති වෙලා නැහැ. හැබැයි උඩට මතුවෙන්නේ නැහැ ලේසියෙන්. හොඳටම යටපත් කරලා තියෙනවා. හැබැයි එතනදිත් මතුවෙන්න බැරි කමක් නැහැ. දැන් හිතන්නකෝ පින්වතුනි පාවෙලා යන කොළ කෑල්ලක් තියෙනවා හුලං එන තැනක. හොඳට හුලං එන තැනක පාවෙලා යන කොළ කෑල්ලක් තියෙනවා. මේක පාවෙන එක නවත්තන්න කියලා ඔබ පුංචි ගල් කැටයක් තියෙනවා. ඒ මොහොතට පොඩ්ඩක් තියෙයි. හැබැයි ටිකක් වැඩිපුර හුලඟක් ආවොත් එහෙම මේක ගල් කැටයක් තිබ්බ කියලා හරියන්නේ කොලේ ගහගෙන යනවා. දැන් තව කෙනෙක් ඇවිල්ලා අර කලින් එකට වඩා ටිකක් වැඩිපුර තියෙන බරක් තියලා අර කොළ කෑල්ල හුලඟ යන එක නවත්තනවා. දැන් ඉස්සෙල්ලා වගේ හුලං ආවට මේ කොළ කෑල්ල ගහගෙන යන්නේ නැහැ. ඒක එහෙම ලේසියෙන් ගහගෙන යන එකක් නෙමෙයි. මොකද හොඳ බරක් තියලා තියෙනවා. හැබැයි සම්පූර්ණ වශයෙන්ම මේක හුලඟ යන්න තියෙන ඉඩකඩ නැති වෙලා නැහැ. අන්න ඔය වගේ දැනගන්න පින්වතුනි අර පුංචි ගල් කැටයක් තියලා කොළය හුලඟ යන එක නවත්තන්න හැදුවා වගේ තමයි ඔය දන් දෙන වෙලාවට, බෝධි පූජාවක් තියෙන වෙලාවට, බුද්ධ පූජාවක් තියෙනකොට, බණ ටිකක් අහනකොට ඒ අවස්ථාවට තමයි කෙලෙසුන් යටපත් වෙලා ගියේ. හැබැයි හුලඟ හමාගෙන එනකොට පංචකාමයේ නැමැති මේ සුලඟ හමාගෙන එනකොට අර ඒකාග්‍රතාවයේ බිඳෙනවා. කෙලෙස් යටපත් වීම බිඳිලා නැවත කෙලෙස් මතුවෙනවා. බර මදි තිබ්බා පින්වතුනි. ඊළඟට ওই විස්කම්බන ප්‍රහාණය වගේ තැනකදී විස්කම්බන විමෝක්ෂය වගේ තැනකදී ඊට වඩා ලොකු බරක් තියලා තියෙන්නේ. නිකන් හුලඟකට ආපු පමණින්ම ඒක ඉවත් කරන්නට පුළුවන් කමක් නැහැ. ප්‍රථම ධ්‍යාන, ද්විතිය ධ්‍යාන වගේ සමාපatti උපදවගත්තම සමාධීන් උපදවගත්තම සාමාන්‍ය මේ පංචකාම සුලං රැල්ල ආවට ඒක නැති වෙන්නේ. විශේෂයෙන් මේ පංචකාම නැමැති සුලං රැල්ල හමාගෙන ආවත් එතන ලේසියෙන් යටපත් වෙන්නේ නැහැ. ඒ කොළය හුලඟ යවන්න අමාරුයි. මොකද තද්දට ඒ කෙලස් ටික යට කරලා තියෙන්නේ. නමුත් පින්වතුනි ඔහු විසින් ඒ සමාපත්තිය ආවර්ජනය කරන්නේ නැතුව කෙලස් පැත්තට හිත තිබ්බොත් මේ පංචකාමයේ නැමැති සුලඟට හිත තිබ්බොත් අන්න එදාට සමාපත්තියෙන් පිරිහෙන්නට ඉඩකඩ තියෙනවා. ඒ නිසා තමයි ඔය ආකාශයෙන් ගිය තාපසවරු පවා ලස්සන දේවල් දැකලා කෙලස් උපදවාගෙන සමාධියෙන් පිරිහුණා කියලා කියන්නේ. නමුත් මේ සමුච්ඡේද ප්‍රහාණය කියන එක ඊට වඩා වෙනස් එකක්. සමුච්ඡේද ප්‍රහාණය කියන්නේ පින්වතුනි නැවත කවදාකවත් ඒ ක්ලේශයන්ට ඉඩක් කඩක් නැතුව සහ මුලින්ම දුරු කළා දාන අවස්ථාවක්. ওই විදිහට ওই කෙලස් දුරු වෙනකොට තදංග වශයෙන්, විස්කම්බන වශයෙන්, සමුච්ඡේද වශයෙන් කෙලස් දුරු වීම අවස්ථා තියෙනවා. දැන් මේ චූලනාග තෙරුන් වහන්සේ කියන්නේ සමාපත්තිය වික්ඛම්බන විමුක්ඛේන සමාපatti බලයෙන් විස්කම්බන වශයෙන් විමෝක්ෂයටපත් වුණා, නිදහස් වුණා. මග්ගේන සමුච්ඡේද විමුක්ඛේන විමුක්තෝති මාර්ගයේ වඩනකොට සමුච්ඡේද වශයෙන්ම
සහ මුලින්ම විමෝක්ෂයටපත් වුණා. ඒ නිසා උබතෝ භාගයේහි ද්වේවාරේ විමුක්තෝති. මේ දෙකෙන්ම වාර දෙකකදී නිදහස් වෙච්ච නිසා විමුක්ත වෙච්ච නිසා උබතෝ භාග විමුක්ත කියලා කියනවා. චූලනාග තෙරුන් වහන්සේ අදහස් කර යන්නේ එහෙමයි. එතකොට අට කතාවේදී මේක බැහැර කරන්න තිබුණානේ මේක අපිට හරියන එකක් නෙමෙයි. එහෙම බැහැර කරන්න තිබ්බන්නේ නැහැ පින්වතුනි. අටුවාවේදී එහෙම බැහැර කරේ නැහැ. අට කතාවේ කියනවා උන්වහන්සේ මහා ධර්මදර තෙරුන් වහන්සේ නමක්. ඒ නිසා උන්වහන්සේ කියන එක ප්‍රතික්ෂේප කරනවට වඩා උන්වහන්සේත් කරුණු කාරණා බොහෝ දැනුම ඇතිව නැවත නැවත කරුණු ගෙනහැර පාමින් මේක කියන්නේ නිකම් අදහසක් කියනව නෙමෙයි. අර මේ කාලේ ලංකාවේ බුදුහාඳුරු පහළ වුණා කියලා මේ මුග්ධ විදිහට යමක් කියනව නෙමෙයි. කරුණු විකෘති කරලා කියනව නෙමෙයි. චූලනාග තෙරුන් වහන්සේ කරුණු කාරණා සහිතව සාධක සහිතව කරුණු දක්වනවා. විද්‍යාත්මකව කරුණු දක්වනවා, ධර්මානුකූලව කරුණු දක්වනවා. ඒ නිසා ඒක ප්‍රතික්ෂේප කරන්න අට කතාවේ ඉදිරියපත් උනේ නැහැ. ඒ නිසා ඒකත් ලියලා තිබ්බා. ඊට පස්සේ හිටිය පින්වතුන් තව ත්‍රිපිටක මහා ධම්මරක්කිත තෙරුන් වහන්සේ කියලා. මේ තෙරුන් වහන්සේලා දෙනමම ත්‍රිපිටක ධාරීන් මුළු ත්‍රිපිටකයම කටපාඩම් කරගෙන හිටියේ. ඉතින් මොනතරම් දැනුමක් තියෙන්නට ඇද්ද පින්වතුනි? හුදෙක් කටපාඩම විතරක් නෙමෙයිනේ විචක්ෂණශීලී භාවය. හොඳට නුවණින් මෙනෙහි කරපුවා. මේ ශාසනයේ වැඩ හිටපු මහා පුදුම දැනුම ඇති තෙරුන් වහන්සේලා. මහා ධම්මරක්කිත තෙරුන් වහන්සේ කියන්නේ නාමකායතෝච රූපකායතෝච සුවිමුත්තත්තා උබතෝ භාග විමුක්තෝ. උන්වහන්සේ කියන්නේ නාමකයෙන් සහ රූපකයෙන් කියන දෙකෙන්ම මනාව නිදහස් වෙච්ච නිසා උබතෝ භාග විමුක්ත කියලා කියනවා. මේ අදහස් දෙකම සටහන් කළා පින්වතුනි අට කතාවේ. අටුවාව කියලා කියන්නේ ඒ වගේ. මතක තියාගන්න. එක අදහසක ඉඳගෙන තමන්ගේ මතය තහවුරු කරන්නට මතයේ මත පිහිටලා හිටපු එකක් නෙමෙයි අට කතාව කියන්නේ. හරියම විවෘතව කතා කරපු තැනක්. වරදවාදයක් කියනවා නම් ඒ වැරදි දේත් සටහන් තැබුවා. මෙන්න මෙහෙම කියනවා පිරිස. හැබැයි මේක ධර්මයත් එක්ක සංසන්දනය කරනකොට ගැලපෙන්නේ නැහැ. ව්‍යක්ත විශාරද භික්ෂුන් වහන්සේලා මෙහෙම ප්‍රකාශ කරලා තියෙනවා. ඒවා ධර්මයත් එක්ක විනයත් එක්ක මෙහෙම ගලපන්න පුළුවන් ගැලපෙනවා. සමහරට අටුවාව පරිවර්තනය කරන ලියන තෙරුන් වහන්සේ කියනවා මේ ගැන මගේ අදහස මෙහෙමයි. කොයිතරම් ශාස්ත්‍රීයයිද පින්වතුනි? කොයිතරම් පිළිගත් ක්‍රමයක්ද කියලා බලන්න. අටුවාව කියන්නේ එහෙමයි. අට කතාවේ කියන්නේ ත්‍රිපිටකයට ප්‍රමුඛතාවය දෙන්න. ත්‍රිපිටකයට ගැලපෙන්නේ නැත්නම් අට කතාවේ තියෙන එක වැරදි කියලා පේනවා නම් අට කතාවේ තියෙන එක ගන්න නෙමෙයි ත්‍රිපිටකයේ තියෙන එක ගන්න තැනටයි මනස සකස් කරන්නේ අට කතාව තුල. අන්න ඒ තරම්ම ඊ타ත්ම විද්‍යාත්මකව, ඊ타ත්ම ශාස්ත්‍රීයව, ඊ타ත්ම ධර්මානුකූලව විවරණ සපයලා තියෙන තරක් තමයි තේරවාද අට කතා කියලා කියන්නේ. මේකෙන් අදහස් වෙන එකේ තියෙන ඔක්කොම හරිමද කියලා නිකන් අන්ධ විශ්වාසයක් තියාගන්න කියලාත් නෙමෙයි. ඔය සමහර අය අට කතාවක් කියවලවත් නැතුව ඔක්කොම බොරු කියලා මුග්ධ විදියට ප්‍රතික්ෂේප කරන්නටත් නෙමෙයි. හරියට හොයලා බලලා හොඳට නුවණින් විමර්ශනය කරලා හොඳට ඉගෙනගෙන තේරුම් අරගන්නටයි තියෙන්නේ. එතකොට මේ අදහස් දෙකම උන්වහන්සේලා දැක්ුවා උබතෝ භාග විමුක්ත කියන එක සම්බන්ධයෙන් මේ අදහස් දෙකම මේ තෙරුන් වහන්සේලා දරලා තියෙනවා කියලා ප්‍රකාශ කරලා තියෙනවා කියලා. ඊළඟට පින්වතුනි දැන් තවත් කාරණාවක් තියෙනවා. උබතෝ භාග විමුක්ත කියනකොට දැන් අපිට ඔබට සඳහන් කළා මේ අරූපාවචර සමාපත්තිය උපදවගත්ත අය තමයි උබතෝ භාග විමුක්තතාවයටපත් වෙන්නේ කියලා. අෂ්ට විමෝක්ෂම උපදව ගන්න එපයි. අරූපාවචර සමාපත්තිත් උපදවාගෙන ආශ්‍රව ක්ෂය කරපු උතුමෝ තමයි උබතෝ භාග විමුක්ත කියලා කියන්නේ. දැන් මෙන්න මේකෙදි පොඩි තර්කයක් තියෙනවා පිටුතුනේ. මොකක්ද ඒ කාරණාව? ඒක හරි රසවත් පිටුතුනේ මේ කාරණා සොයාගෙන යනකොට එකින් එක අපිට එකපාරටම පටහැනී වගේ පේනවා. ඊට පස්සේ ඒක හරි ලස්සනට ලෙහෙනවා. හරි අපූර්ව ක්‍රමයක් මේකේ තියෙන්නේ. දැන් මේකේ ඇතුළත කරුණු විමසා බලනවා. බලන්න මේ ධර්ම පරිශ්‍රණය කියන එක කොයිතරම් වැදගත් විදියට කොයිතරම් සූක්ෂමද කරලා තියෙන්නේ කියලා. දැන් කිව්වට අරූපාවචර සමාපත්තිත් උපදවාගෙන
ආශ්‍රව ක්ෂය කරාම තමයි උබතෝ භාග විමුක්ත කියන්නේ කියලා කිව්වට මේක ඇතුළත කරුණු විමර්ශනවා. කොහොමද විමසන්නේ? අරූපාවචර සමාපත්තීන් උපදව ගන්නකොටත් එතන තියෙනවා උපේක්ඛා ඒකග්ගතා කියන ලක්ෂණ දෙක. ඔබ දන්නවා පින්වතුනි ප්‍රථම ධානයේ උපදවා ගන්නකොට එතන තියෙන කොහොමනවද? විතක්ක විචාර පීති සුඛ ඒකග්ගතා. ද්විතීය ධානයට එනකොට විතක්ක ਵਿਚාරයන් ඕලාරික බව දැනගෙන ඒවා දුරු කරලා තමයි ද්විතීය ධානයට ආවේ. තෘතීය ධානයට එනකොට ප්‍රීතියත් ඕලාරිකයි කියලා දැනගෙන ප්‍රීතියත් දුරු කරලා තෘතීය ධානයට ආවේ. චතුර්ථ ධානයට එනකොට සුඛයත් ඕලාරික වශයෙන් දැනගෙන තමයි ඒ උපදවා ගත්තේ. චතුර්ථ ධානයේ උපදවා ගත්තේ තෘතීය ධානයේදී නුවණින් සැලකුවා මේ සුඛය පවා ඕලාරිකයි නේද කියලා. ඊට පස්සේ උපේක්ඛා ඒකග්ගතාය සහිත චතුර්ථ ධානය උපදව ගත්තා. දැන් ඔන්න රූපාවචර ධානයක් වුණ චතුර්ථ ධානයේ තියෙනවා මොනවද මේ උපේක්ඛාව සහ ඒකග්ගතාව කියන ධාන අංග. අරූපාවචර සමාපත්තියෙන් උපදව ගන්නකොට එතනක් තියෙනවා උපේක්ඛාව සහ ඒකග්ගතාවේ. දැන් තර්ක කරනවා මේ දෙකේම උපේක්ඛාව සහ ඒකාග්‍රතාවයේ තියෙනවා නම් ඇයි අරූපාවචර සමාපත්තියෙන් උපදව ගන්නේ නැතුව චතුර්ථ ධානයේ ඉඳලා චතුර්ථ ධානයේ උපදවාගෙන එහිදී ආශ්‍රව ක්ෂය කළොත් ඇයි උන්වහන්සේට උබතෝ භාග විමුක්ත කියලා කියන්නට බැරි කියලා. පැහැදිලින ඔබට කාරණාව ආපහු කෙටියෙන් මතක් කරන්නම් අල්ලගන්න අමාරු වුණා නම්. රූපාවචර ධානයක් වුණ චතුර්ථ ධානයේ තියෙනවා මොකක්ද? උපේක්ඛාව සහ ඒකාග්‍රතාවය. අරූපාවචර සමාධිවලක් තියෙනවා උපේක්ඛාව සහ ඒකාග්‍රතාවය. ඉතින් මේ දෙකේම උපේක්ඛා ඒකාග්‍රතාව යෙදිලා තියෙනවා නම් ධානාංගව තියෙන්නේ එහෙමනම් ඉදින් රූපාවචර චතුර්ථ ධානයෙන් නැගී සිට ආශ්‍රව ධර්ම ක්ෂය කළොත් උන්වහන්සේටත් උබතෝ භාග විමුක්ත කියලා කියන්න පුළුවන් නේද? එහෙම ප්‍රශ්නයක් අහනවා. ඒකද විස්තර කරනවා පිටුතුන පිළිතුරු දෙනවා මෙන්න මෙහෙම. රූපාවචර ඒ සමාධියෙන් චතුර්ථ ධානයෙන් නැගී සිට ආශ්‍රව ක්ෂය කළා තමයි. මේ සමාධි දෙකේම රූපාවචර සහ අරූපාවචර කියන සමාධි දෙකේම උපේක්ඛා ඒකාග්‍රතාව දෙක තිබුණා තමයි. හැබැයි අරූපාවචර සමාපatti උපදව ගත්තේ නැත්නම් එතනදී රූපකයෙන් නිදහස් වෙලා තිබුණේ. රූපකයෙන් නිදහස් වෙලා තිබුණේ. ඒක නිසා මේ චතුර්ථ ධානයෙන් නැගී සිට ආශ්‍රව ක්ෂය කළොත් උබතෝ භාග කියන්නේ නැහැ කියනවා. උබතෝ භාග කියන්නේ රූපකයෙන් සහ නාමකයෙන් කියන දෙකින්ම නිදහස් වුණා නම් පමණයි කියලා දක්වනවා. දැන් ඔබට හිතෙන්න පුළුවන් එහෙනම් එහෙම රහත් වුණාට තව එක තැනකට තෘෂ්ණා වශයෙන් බැඳීමක් තියනවද කියලා. නෑ පිටුතුනේ මේ කතා කරන්නේ මේ රූප වලට බැඳීම් තියනවා කියන තැනින් එහෙම නෙමෙයි. චතුරාශ්‍රව දුරු කරලා තමයි අරහත්ත්වයටපත් වෙන්නේ. හැබැයි ඒ යන ගමනේදී ඒ විමුක්තියින් ස්පර්ශ කරපු බව, ඒ සමාපත්තීන් ස්පර්ශ කරපු බව, ඒ අවස්ථාවන්ගෙන් නිදහස් වෙච්ච බව කියන එක වෙන වෙනම කාරණාවක්. ඒක ඔබ වෙනම තේරුම් ගන්නට ඕන දෙයක්. ඊළඟට දක්වනවා මේ පඤ්ඤා විමුක්ත කියලා කියන්නේ ඇයි? ඔන්න දෙවන චේතෝ විමුක්තිය. පඤ්ඤාය විමුක්තෝති පඤ්ඤා විමුක්තෝ ප්‍රඥාවෙන් නිදහස් වෙච්ච නිසා පඤ්ඤා විමුක්ත කියලා කියනවා. කවුද පින්වතුනි ප්‍රඥා විමුක්ත ආර්යයන් වහන්සේ වෙන්නේ? ඔබට එකපාරටම හිතෙන්න පුළුවන් ශුෂ්ක විදර්ශක රහතන් වහන්සේ පඤ්ඤා විමුක්ත රහතන් වහන්සේ නමක්. උන්වහන්සේ උබතෝ භාග විමුක්ත නෑ නේද කියලා. ඔබේ ප්‍රශ්නය ඔබේ පිළිතුර නිවැරදි, හැබැයි ඒක තව සම්පූර්ණ වෙන්නට තියෙනවා. පින්වතුනි මේ ශුෂ්ක විදර්ශක රහතන් වහන්සේ විතරක් නෙමෙයි මෙතනදී අපිට පඤ්ඤා විමුක්ත කියලා හම්බ වෙන්නේ. අන්න ඒකයි පින්වතුනි මේවා ඉගෙන ගන්නට ඕන කියන්නේ. මේක දක්වනවා මෙහෙම කතමෝච පුද්ගලෝ පඤ්ඤා විමුක්තෝ. කවුද ප්‍රඥා විමුක්ත කියලා කියන්නේ? උන්වහන්සේ
අෂ්ට විමෝක්ෂයන් උපදවාගෙන නැහැ. හැබැයි ආශ්‍රව ධර්මයන් දුරු කළා. ඒ කවර විදිහේ උත්තමයෝද? සෝ සුක්ඛ විපස්සකෝ චතුහි ඥානේහි වට්ඨාය අරහත්තම් පත්තා චත්තාරෝ ඡාති පංචවිදෝ හෝති. ප්‍රඥා විමුක්ත පුද්ගලයන් 5 දෙනෙක් ඉන්නවා පින්වතුනි. එක ආර්යයන් වහන්සේ නමක් තමයි ශුෂ්ක විදර්ශක රහතන් වහන්සේ. ශුෂ්ක විදර්ශක රහතන් වහන්සේ චක්කුපාල තෙරුන් වහන්සේ අපිට එකපාරට මතක් වෙන්නේ නේද? ශුෂ්ක විදර්ශක රහතන් වහන්සේ නමක් කියනකොට. එතකොට ඒ ශුෂ්ක විදර්ශක රහතන් වහන්සේත් ඊළඟට චතුහි ඥානේහි වට්ටාය අරහත්තම් පත්තා චත්තාරෝ චතුරු ධ්‍යාන හතරෙන් රූපාවචර ධ්‍යාන හතරෙන් නැගී සිට අරහත්වයට පත් වූ උතුමන් වහන්සේලාද එතන 4 නමක් ඉන්නවා. කොහොමද 4 නමක් උනේ? ප්‍රථම ධ්‍යානෙ උපදවාගෙන ද්විතීය ධ්‍යානෙ උපදවා ගන්න වෑයම් නොකර එතනදී ඒ ප්‍රථම ධ්‍යානයෙන් නැගී සිට විපස්සනා කරලා රහත් වෙන උත්තමයෝ ඉන්නවා. සමහර තෙරුන් වහන්සේලා ප්‍රථම ධ්‍යානයත් උපදවාගෙන ද්විතීය ධ්‍යානයත් උපදවාගෙන හැබැයි තෘතීය ධ්‍යානෙට වෑයම් නොකොට ද්විතීය ධ්‍යානයෙන් නැගී සිට ධ්‍යාන මේ විපස්සනා වඩලා ආශ්‍රව දුරු කරනවා. ඇතම් තරුණ වහන්සේලා ප්‍රථම ද්විතීය තෘතීය කියන ධ්‍යානයන් උපදවාගෙන සතරවන ධ්‍යානය උපදවා ගන්නේ නැතිව තෘතීය ධ්‍යානයෙන් නැගී සිට විපස්සනා කරලා ආශ්‍රව දුරු කරනවා. සමහර තරුණ වහන්සේලා චතුර්ථ ධ්‍යානය දක්වාම හිත දියුණු කරලා හැබැයි අරූප සමාපත්තීන් කරා හිත මෙහෙවන්නේ නැතුව චතුර්ථ ධ්‍යානයෙන් නැගී සිට විපස්සනා වඩලා ආශ්‍රව දුරු කරනවා. එතකොට මේ ධ්‍යාන හතරදී ඒ තැන්වලදී ආශ්‍රව දුරු කරන රහතන් වහන්සේලා ඉන්නවා 4 නමක්. ඒ 4 නමත් ශුෂ්ක විදර්ශක රහතන් වහන්සේත් කියන මේ 5 නම ඇතුළත් වෙන්නේ පඤ්ඤා විමුක්ත කියන ගණයටයි. දැන් ඔබට වඩාත් පැහැදිලි උභතෝ භාග විමුක්ත කියන්නේ කොයි විදිහේ රහතන් වහන්සේ නමක්ද? පඤ්ඤා විමුක්ත කියන්නේ කොයි විදිහේ රහතන් වහන්සේ නමක්ද කියලා. ඔන්න ඔය ටික හොඳටම තේරුම් අරගන්න පින්වතුනි ඔබට හරි පහසුයි. එතකොට ඊළඟට මෙන්න මේක තවත් වැදගත් කාරණාවක් තියෙනවා මෙහෙම. ඒතේසුහි ඒකෝපි අට්ඨ විමුක්ඛලාභී නහෝති. මේ පඤ්ඤා විමුක්ත තෙරුන් වහන්සේලා අතරින් එක තෙරුන් වහන්සේ නමක්වත් අෂ්ට විමෝක්ෂයන් උපදවාගෙන නැහැ. ඒ කියන්නේ 8 සමවත් සමාපatti 8ම උපදවාගෙන නැහැ. 1ක් 2ක් 3ක් 4ක් උපදවාගෙන තියෙන්න පුළුවන්. හැබැයි 5 වෙනි ඌ සමාපත්තිය ආකාසානං ඡායතනයවත් උපදවා ගත්තේ නැහැ. 4ක් දක්වා උපදවාගෙන තියෙන්නට පුළුවන්. ඒ වගේම තමයි අරූපාවචර ඥානේසු පන ඒකස්මින් සති උබතෝ භාග විමුක්තෝ යේව නාමං හෝති इति. යම් කිසි ආර්යයන් වහන්සේ නමක් චතුර්ථ ධ්‍යානෙ උපදවාගෙන එයින් නැගී සිට අරූපාවචර සමාපatti වූ පළවෙනි එක ඒ කිව්වේ ආකාසානං ඡායතනෙ උපදවා ගන්නවා. දැන් එයා විඥානං ඡායතනෙ අකින්චඤ්ඤායතනෙ හිත තියන්න යන්නේ නැහැ. පළවෙනි අරූපාවචර සමාපත්තිය ආකාසානං ඡායතන සමාපatti. ඒ උපදවාගෙන ඉන් නැගී සිට ආශ්‍රව දුරු කරගන්නවා විපස්සනා වඩලා. එතකොට උන්වහන්සේ මේ දෙකෙන් කොතෙන්ට ඇතුළත් වෙන්නේ? උබතෝ භාග විමුක්තද පඤ්ඤා විමුක්තද? මොකක්ද ඔබේ අදහස? පින්වතුනි උන්වහන්සේ ඇතුළත් වෙන්නේ උබතෝ භාග විමුක්ත කියන කොටසටයි. ඇයි ඒ? අරූපාවචර පළමුවෙනි සමාපatti උපදවා ගත්තා කියන්නේද රූපයෙන් නිදහස් වුණා කියන එකයි. එතනින් එහා විඥානං ඡායතන අකින්චඤ්ඤායතන කියන එක 아무තෙන් රූපයෙන් නිදහස් වීමක් නෙමෙයි තියෙන්නේ. එතනින් එහා අරූපාවචරය අර ආකාසානං ඡායතනෙන් තවත් හිත දියුණු කරලා ඉන් මිදිලා විඥානං ඡායතනය. ඊට පස්සේ අකින්චඤ්ඤායතනෙ. එහෙම යෑමක් තියෙන්නේ. නමුත් පළමුවෙනි අරූපාවචර සමාපatti උපදවා ගත්තා කියන්නේද රූපයෙන් නිදහස් වුණා. ඒ නිසා ආකාසානං ඡායතනට සංවැදිලා ආශ්‍රව දුරු කළත් එහෙම නැත්නම් විඥානං ඡායතන දක්වා හිත දියුණු කරලා ඉන් නැගී සිට විපස්සනා වඩලා ආශ්‍රව දුරු කළත්
ආකින්චඤ්ඤායතනෙ දක්වා සිත දියුණු කරලා ඉන්න ගී සිට විපස්සනා වඩලා ආශ්‍රව දුරු කළත් නේව සංඥා නා සංඥායතනෙ දක්වා සිත දියුණු කරලා ඉන්න ගී සිට විපස්සනා වඩලා ආශ්‍රව දුරු කළත් උන්වහන්සේලා හතර නමම ඇතුළත් වෙන්නේ උබතෝ භාග විමුක්ත කියන කොටසටයි. ඔන්න ඔය ටික පින්වතුනි හොඳට මතකේ තියාගන්න. මේ කියා දුන්නේ උබතෝ භාග විමුක්ත සහ පඤ්ඤා විමුක්ත කියන මේ විමුක්තතා පිළිබඳව මෙන්න මේ දෙවිමුක්තියන්ගෙන් මේ විමුක්ත අවස්ථා දෙකෙන් කවර හෝ එකක් ඇසුරු කරගෙන තමයි රහතන් වහන්සේ නමක් බවට පත් වෙන්නේ. ඒ නිසා මෙන්න මේ කාරණා ඔබේ දැනුමට ඔබේ ධම් දැනුමට හරිම වැදගත් වෙනවා පින්වතුනි. මේවා දන්නේ නැති වුණාම තමයි හරියට විමති ඇති වෙන්න ධර්ම මාර්ගයේ ගමන් කරනකොට මේක හරිද හිතනවා මේක වැරදිද හිතනවා දන්න දේ ගැන විශ්වාසයක් නැහැ. හරියට දෝලණය වෙනවා එහාට වැටෙනවා මෙහාට වැටෙනවා මඩ ඊට ඔප්පු කණුවක් වගේ. ධර්මයේ පිළිබඳව ඒකාන්තගත අදහසක් නැහැ. පින්වතුනි එහෙම කොහොමද අපි මේ නිර්වාණය අවබෝධ කරගන්නේ පිළිවෙලක් ඇති දැනුමක් නැතුව? ක්‍රමානුකූලව දැනුමක් තියෙනට එපයි බහුශ්‍රුත භාවය අවශ්‍යයිමනේ පින්වතුනි. ඇසූ පිරූ තැන් ඇති බව එතකොටනේ අපිටම දැන දැක මේ මාර්ගේ යන්න පුළුවන්කම තියෙන්නේ. ඒ නිසා ඔබේ දැනුම දියුණු කිරීම සඳහා අපි මේ වැඩසටහන් ක්‍රියාත්මක කරන්නේ පින්වතුනි ටික හරි අර මී වදය බඳිනවා වගේ ටික හරි මේ ධර්මයේ නැමැති මී එකතු කරගන්න. නොබෝ කාලෙකින් ඔබ මහා බහුශ්‍රතෙක් බවට පත් වෙයි. බහුශ්‍රතයන්ටයි මේ ශාසනය කියලා ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කරේ නිකන් නෙමෙයි. මේ ශාසනයේ බහුශ්‍රතයන්ට තියෙන්නේ. අල්පශ්‍රතයන්ට බෑ පිංගුතුනේ මේකෙන් පිහිටක් සරණක් ගන්නට. එක බණ පදේ හරි අහගෙන ඒක හරි වඩාත්ම බොහොම විශ්ලේෂණාත්මකව ඊ타ත්ම ගැඹුරින් තේරුම් අරගන්නට ඕන. එහෙම නැතුව මේ මොකක් හරි බණ පදයක් අහගෙන ඊට පස්සේ දන්නේ නැහැ මෙලෝදයක් දැන් මොකද්ද කරන්න ඕන කිය එහෙම නෙමෙයි පින්වතුනි. එහෙම ගමනක් නැහැ. සාර්ථක ගමනක් නැහැ. උත්සාහවත් වෙන්න. ඉතින් මේ සූත්‍ර සහ අභිධර්ම පන්ති සිද්ධ කරන්න ඔබට ඔබේ දහම් දැනුම ටික හරි දියුණු කිරීමේ අභිලාෂයෙන් යුක්තව මේවත් එක්ක සම්බන්ධ වෙලා කොහොම හරි පින්වතුනි උනන්දුවෙන් උත්සාහයෙන් ටිකක් කැපකිරීමක් කරන්න මේකට. කැපකිරීමක් නොකර මුකුත් කරගන්න බෑ. ඔබ අනිත් දේවල් වලට ඕන තරම් මහන්සි වෙනවනේ. පින්වතුනි නිර්වාණය වෙනුවෙන් ටිකක් කැප වුණා නම් මුළු සසරක් ගෙවා ගන්න පුළුවන්. ඒ කැපවීම කරන්නනේ මෙච්චර කම්මැලි වෙලා තියෙන්නේ. එම කම්මැලි වෙන්නට එපා. වෙලාව වෙන් කරගන්න පින්වතුනි. වෙලාව වෙන් කරගෙන ධර්මයේ විනය ඉගෙන ගන්න. ඉතින් මේ සූත්‍ර සාභිධර්ම පන්තිය එක්ක එකතු වෙලා පුළුවන් තරම් ඔබේ දහම් දැනුම දියුණු කරගන්න. ඒක හුදෙක් දැනුමට සීමා කරගන්න නැතුව අවබෝධය දක්වාගෙන යන්නට ඔබේ ජීවිතයේ සමග ප්‍රායෝගිකව ගමන් කොට ප්‍රායෝගික යොදාගෙන නිර්වාණය කරා සමීප වන්නට අවශ්‍ය කටයුතු ටික සිද්ධ කරගන්න. හැම දිනාටම තෙරුවන් සරණයි.